Bionz. Hello කොහොමද guys? ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Bionz trading school එකට. අපි අද බලමු අපි මේ cryptocurrency field එකට enter වෙන්න ඕන හින්දා අපි මුලින්ම cryptocurrency කියන්නේ මොනවාද? ඒවා කොහොමද වැඩ කරන්නේ සහ cryptocurrency සහ සාමාන්‍ය මුදල් අතර වෙනස්කම් මොනවද කියන තැනින් අපි පටන් ගමු. එතකොට අපිට අදහසක් ගන්න පුළුවන් මොකද්ද මේ cryptocurrency කියන්නේ, මොකද්ද මේකෙන් වෙන්නේ කියලා. ඉතින් මේ cryptocurrency කියන්නේ මුදල් වර්ගයක්ම තමයි. හැබැයි මේක අනිත් මුදල් වලට වඩා වෙනස්. ඒ කියන්නේ මේක ඩිජිටල් කරන්සි එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය මුදල් ගත්තොත් එහෙම අපිට අතපත ගන්න පුළුවන්, අල්ලන්න පුළුවන්. ඒ වගේ දෙයක් නෑ. හැබැයි මේක එහෙම බෑ. මේක ඇවිල්ලා ඩිජිටල් කරන්සි. ඒ කියන්නේ මේක අපිට අතපත ගන්න බෑ. මේක සම්පූර්ණයෙන්ම වෙන්නේ ඩිජිටල්. ඒ කියන්නේ ඔන්ලයින් හරහා. ඒ කියන්නේ අපිට මේක තවත් තේරුම් ගන්න පුළුවන් අපිට මුදලේ විකාශයත් එක්ක ක්‍රිප්ටෝකරන්සි කියන දේ කොහොමද මේ ලෝකෙට මේ සමාජයට ආවි කියලා අපිට දැනගන්න පුළුවන්. මුදලේ විකාශයත් එක්ක අපි බලමු මුදලේ විකාශයත් එක්ක කොහොමද ඒක උනේ කියලා. ඔයාලට පේනවා මේ පින්තූරේ ගත්තාම මුලින්ම අපිට තිබ්බේ භාණ්ඩ හුවමාරු ක්‍රමය. කියන්නේ බාටර්. හරිද? ඒ කියන්නේ භාණ්ඩ හුවමාරු ක්‍රමයෙන් තමයි මුලින්ම මේ ලෝකෙට කොහොමද මෙහෙම දෙයක් ඒ කියන්නේ මිලදී ගැනීම සහ විකිණුම් කියන දේ ආවේ භාණ්ඩ හුවමාරු ක්‍රමෙත් එක්ක. අපි වගා කරන්නේ B. හැබැයි අපිට මස් ඕනි. එතකොට අපි කරන්නේ B ටිකක් අරන් ගිහිල්ලා B කවරයක් වගේ අරන් ගිහිල්ලා ඒක මස් වෙලෙන්දට දීලා එයාගේ මස් ටිකක් ඉල්ලගන්න. ඒක තමයි එතකොට භාණ්ඩ හුවමාරු ක්‍රමේදී උනේ. එතකොට භාණ්ඩ හුවමාරු ක්‍රමේදී මේක අසාධාරණයක් වුණා. මොකද්ද? ඒ කියන්නේ සමහරට මාළු වෙලෙන්දෙක් ගාවට ගිහිල්ලා මාළු දෙන්නෙක් ගන්න සමහර විට වී විකුණන කෙනාට ඒ කියන්නේ වී වගා කරන කෙනාට වී ගෝණියක් දෙන්න ඕන. එතකොට වී ගෝණියකට මාළු කූරියෝ දෙන්නෙක් කියන්නේ සාමාන්‍යයෙන් නිකන් වී වවන කෙනාට පාඩුවක් වගේ. එතකොට ඒ දේවල් එක්ක පස්සේ ආපහු ආව ගෝල්ඩ් වලට. එතකොට රත්තරන්. ඒ කියන්නේ යම් කිසි දෙයක් ගන්න අපි ගිහිල්ලා දෙන්නේ රත්තරන්. ඔය කහවණු වගේ කාලයක් තිබේ රජ කාලේ වගේ. ඒ කියන්නේ මොනවා හරි දෙන්න කහවණු වලින් තමයි ගන්න දෙනවා. ඒකත් පස්සේ අසාධාරණට ලක් වුණා. ඒ කියන්නේ සාමාන්‍ය දේවල් ගන්න ලොකු දේවල් දෙන්න වුණා. ඒකින් හින්දා ඒක ගොඩක් අසාධාරණට ලක් වුණා. ඊට පස්සේ තමයි කාසි ආවේ. එතකොට මේ කාසි ගත්තාම දැන් සාමාන්‍යයෙන් ලොකු මුදලක් වැය කරලා දෙයක් ගන්නොත් එහෙම කාසි ගොඩක් ගෙනියන්න ඕනේ. ඒ කියන්නේ එතකොට මේකේ ට්‍රාන්ස්පෝර්ට් එක අමාරුයි. ඒ කියන්නේ රැගෙන යෑම. ඊට පස්සේ කාසි කියලා කොච්චර ගෙනියන්නද? ඊට පස්සේ ඒ වගේ දේවල් හින්දා කාසි කියන එකත් ප්‍රතික්ෂේප වුණා. ඊට පස්සේ තමයි ආවේ කරන්සි. ඒ කියන්නේ නෝට්ටු. එතකොට නෝට්ටු ආවට පස්සේ දැන් ඔය ලංකාවේ භාවිතා වෙන රුපියල් 5000 1000 ඒ වගේ නෝට්ටු ආවා. නෝට්ටු වලින් හරි වටිනාකමක් දීලා හරි විදියට කරන්න පුළුවන් වුණා. එතකොට මේකෙදි හොරකම් වගේ දේවල් වෙනවා, නෝට්ටු විරෙනවා, ඒ වගේ දේවල් වෙනවා. හරිද? ඊට පස්සේ කාඩ් ආවා. කාඩ් වල තියෙන්නේ ඇත්ත සල්ලිම තමයි. එතකොට කාඩ් වලින් ඒ විදියට ගනුදෙනු කරගෙන ගියා. ඊට පස්සේ ආවා ඉලෙක්ට්‍රික් මනි. ඉලෙක්ට්‍රික් මනි කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ නම් ගොඩක් අඩුයි. ඒ වුණාට පිටරටවල වල තියෙනවා, චයිනා වල එහෙම තනිකරම යන්නේ ඉලෙක්ට්‍රික් මනි වලින්. ඒ කියන්නේ QR කෝඩ් එකක් ස්කෑන් කරා, පේ කරා, ඒ වගේ දෙයක්. ඒ තියෙන්නේ ඇත්තම සල්ලිය කියන්නේ. ඒ කියන්නේ USD නම් USD, රුපියල් නම් රුපියල්. එහෙම. ඊට පස්සේ තමයි ක්‍රිප්ටෝකරන්සි කියන්නේ ආවේ. ක්‍රිප්ටෝකරන්සි කියන්නේ ඩිජිටල් කරන්සි එකක්. ඒක තනිකරම අතපත ගන්න මොකවත් කරන්න බෑ. අපි ඉස්සරහට ගිහින් බලමු ක්‍රිප්ටෝකරන්සි එකක් අපිට ඕනි වෙන්නේ ඇයි අපි ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් කරන්න ඕනි කියන එක. එතකොට ක්‍රිප්ටෝකරන්සි එක මුලින්ම ආවේ බිට්කොයින් විදියට. එතකොට බිට්කොයින් එක හොයාගත්තේ සතෝෂි නකමොටෝ කියලා කෙනෙක්. එතකොට සතෝෂි නකමොටෝ කියන්නේ කවුද කියලා කවුරුවත් දන්නේ නැහැ. ඒ කියන්නේ නමක් විතරයි සතෝෂි නකමොටෝ කියලා තමයි කියන්නේ. ඒ වුණාට සතෝෂි නකමොටෝ කියන්නේ කවුද කියලා කවුරුවත් දන්නේ නැහැ. කියන්නේ සතෝෂි නකමොටෝ කියලා කෙනෙක් ඇත්තටම ඉන්නවද කියලාවත් දන්නේ නැහැ. එතකොට බිට්කොයින් එක හොයාගත්තට අතරම ගවර්න්මන්ට් වලින් සෑහෙන්න මේකට විරුද්ධයි. මොකද ගවර්න්මන්ට් වලට බිට්කොයින් කියන දේ හින්දා සෑහෙන්න පාඩුවක්. එතකොට අපි බලමු බිට්කොයින් එකයි, ඒ කියන්නේ බිට්කොයින් එක ගැන හරි අවබෝධයක් ගන්න පුළුවන්. බිට්කොයින් එකයි සාමාන්‍ය මුදලුයි අතර වෙනස්කම් බැලුවාම. ඒ කියන්නේ සාමාන්‍ය මුදල් කියන්නේ ෆියට් මනි. ඒ කියන්නේ රුපියල් USD වගේ දේවල්. හරිද? එතකොට මුලින්ම ගත්තොත් එහෙම ක්‍රිප්ටෝකරන්සි එක අතපත ගන්න බෑ. ක්‍රිප්ටෝකරන්සි කියන්නේ ඩිජිටල් කරන්සි එකක්. මේක භෞතික කරන්සි එකක්. ඒ කියන්නේ අතපත ගන්න පුළුවන් ෆියට් මනි. එතකොට ෆියට් මනි ට්‍රාන්සැක්ෂන් වෙන්නේ කොහත් ඉන්නත. ඒ වගේ තමයි ට්‍රාන්සැක්ෂන් වෙන්නේ. හැබැයි ක්‍රිප්ටෝකරන්සි 100% ඩිජිටල් ට්‍රාන්සැක්ෂන් තමයි වෙන්නේ. එතකොට ෆියට් මනි තියෙනවා නෝට්ටු සහ කාසි විදියට. එතකොට ක්‍රිප්ටෝකරන්සි තියෙන්නේ ප්‍රයිවට් ඇන්ඩ් පබ්ලික් එකක් විදියට. මම ඒවා ඉස්සරහදී පැහැදිලි කරන්නම්. එතකොට සාමාන්‍ය මුදල් රජයට ඇති තරම්
ඒ කියන්නේ අසීමිත ලෙස මුද්‍රණය කරන්න පුළුවන්. රජයට හිතනොත් එහෙම 5000 නෝට්ටු ලක්ෂයක් ගහන්න ඕනේ කියලා රජයට ඒ වැඩේ කරන්න පුළුවන්. හැබැයි ක්‍රිප්ටෝකරන්සි වල එහෙම කරන්න බෑ. ක්‍රිප්ටෝකරන්සි බිට්කොයින් 1000යි නම් තියෙන්නේ 1000ම තමයි. ඊට වැඩිය නෑ. 1000ම තමයි. ඒ කියන්නේ එන්න මිල වැඩි වෙනවා. සාමාන්‍ය මුදලක් නිකුත් වෙන්නේ රජයක් කරා. එතකොට ක්‍රිප්ටෝකරන්සි එකක් නිකුත් වෙන්නේ පරිගණකයක් මාර්ගයෙන්. ඒ වගේම ෆියට් මනි centralized. හරිද? එතකොට ක්‍රිප්ටෝකරන්සි decentralized. ඒ කියන්නේ centralized සහ decentralized කියන එක මම ඔයාලට කියලා දෙන්න. අපි බලමු ඒකේ වෙනස්කම් මොකක්ද කියලා. centralized කියන්නේ දැන් බලන්නකො මෙතන. එතකොට මේක නිකන් හරියට මහ බැංකුව වගේ. හරිද? එතකොට මෙහෙන් සල්ලි දාලා මම මේ වෙන කෙනෙක් මට සල්ලි දාන්න ඕන නම් මහ බැංකුව හරහා තමයි මෙයාට සල්ලි දාන්න. එතකොට මම මහ බැංකුවට මුලින්ම දානවා රුපියල් 10000ක්. එතකොට මහ බැංකුවට පුළුවන් අපිට 10000යි නෙමෙයි අපිට 5000යි ආවි කියලා මෙයාට 5000 දාන්න. හරිද? එතකොට මේ තනි එකක් හරහා තමයි වෙන්නේ. කියන්නේ ජාලය මෙහෙමයි තියෙන්නේ. කියන්නේ හැමෝම එකතු වෙන්නේ එකම තැනකට. හරිද? එතකොට එහෙම වුණාම මේ ප්‍රධාන දේ බිඳ වැටුණාට පස්සේ මේ හැම එකක්ම බිඳ වැටෙනවා. හරිද? ඒ කියන්නේ මුළු ජාලයම අඩපණ වෙනවා. එතකොට ඒක තමයි ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ වගේ වෙන්නේ මේ වගේ ලංකාවේ රුපියල් වෙන්නේ ඒ වගේ දෙයක් වෙන්නේ මේ වගේ centralized network එකක. ඊට පස්සේ decentralized කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඊට පස්සේ තියෙන එක. ඒකෙ දෙන්නේ මීට වඩා චුට්ටක් සංකීර්ණ කරලා හැබැයි මේකේ එක ජාලයක් බිඳ වැටුනොත් ඒ ජාලයට අදාළ තියෙන සියලුම දේවල් බිඳ වැටෙනවා. ඒ කියන්නේ අනිත් ජාල ටික තියෙනවා ජාලයට රැඳී පවතිනවා. හරි සම්පූර්ණ ජාලයෙන් එක අස්තියක් වගේ තමයි. ඒ කියන්නේ නිකන් සාමාන්‍ය මේක සම්පූර්ණ මිනිස්සෙක් අතප්පන්න නැති වුණා කියලා අනිත් එක වැඩ නොකර තියන්නේ නැහැ. ඒ වගේ අනිත් එක වැඩ ගන්නවා. මේකේ අර එක දෙයක් තමයි සම්පූර්ණ ජාලයම බිඳ වැටෙනවා. හැබැයි ක්‍රිප්ටෝකරන්සි යන්නේ මෙන්න මේකේ. එතකොට ක්‍රිප්ටෝකරන්සි වල ඉන්නේ මේ තොරතුරට මෙතනට යන්න ඕන නම් මේක මෙහෙම යනවා. එතකොට මෙතන බිඳ වැටුනොත් මෙයා මෙතනින් මෙහෙට යන්නේ මෙතනින් මෙහෙට ගියා මෙහෙට ආවා. ඒ කියන්නේ ඒක බිඳ වැටුණා කියලා ඒක නවතින්නේ නැහැ. ඒක හැමම වෙනවා. හරිද? එතකොට ක්‍රිප්ටෝකරන්සි වල වෙන්නේ ඒ වගේ දෙයක්. එතකොට මේ වගේ දෙයකට තමයි බ්ලොක් චේන් එකක් කියන්නේ. ඒ කියන්නේ ක්‍රිප්ටෝකරන්සි ට්‍රාන්සැක්ෂන් වෙන්නේ බ්ලොක් චේන් එකක් කරා. ඒ බ්ලොක් චේන් එක තමයි මේක. ඒ කියන්නේ මෙන්න මේ ජාලය තමයි මෙන්න මේ වගේ ජාලයක් තමයි බ්ලොක් චේන් එක කියන්නේ. ඒ කියන්නේ බිට්කොයින් එකක් මෙතනින් මෙතනට යවනවා නම් බිට්කොයින් එක මෙහෙම යන්නත් පුළුවන්. මෙහෙම යන්නත් පුළුවන්. එයාට තියෙන ජාලෙන් එයා යනවා. හරිද? ඒක තමයි බ්ලොක් චේන් එක කියන්නේ. බ්ලොක් චේන් එක බිඳ වැටෙන්නේ නැහැ ලේසියෙන්. හරිද? ඊට පස්සේ ඒ කියන්නේ මේ තියෙන බ්ලොක් චේන් එකක් මේ මෙතනින් මෙතනට වෙන්න ඕනි ගනුදෙනුව මෙහෙම වෙන්නත් පුළුවන්. මෙහෙම යන්නත් පුළුවන්. හරිද? ඒ කියන්නේ බ්ලොක් චේන් එක වෙන්නේ ඒ විදිහට. හරිද? ඒ කියන්නේ මෙතන බිඳ වැටුණයි කියලා මේ හරහා ගමන් මාර්ගය නැතුව එයාට මේ පැත්තෙන් මෙහෙම යන්නත් පුළුවන්. ඒක තමයි බ්ලොක් චේන් එක කියන්නේ. හරිද? ක්‍රිප්ටෝකරන්සි ට්‍රාන්සැක්ෂන් වෙන්නේ බ්ලොක් චේන් හරහා. හරිද? ඒක හොඳට මතක තියාගන්න. මම බ්ලොක් චේන් කියන්නේ ඉස්සරහට පාඩමකින් වෙනම ගේන්න. එතකොට මම ලංකාවේ ඉන්නේ මට ඕනි ඇමරිකාවේ කෙනෙක්ට USDT යවන්න. හරි. එතකොට මම ගිහිල්ලා මට දැන් USD නෑනේ මට යවන්න. හරිද? එතකොට මම ගිහිල්ලා මේ වගේ බැංකුවට කියලා. හරිද? එතකොට බැංකුවේ තියෙන සල්ලි තර්ඩ් පාටි මොකක් හරි එකක් මාර්ගෙන් ඒ කියන්නේ Visa, PayPal ඔය වගේ දෙයක් කරහා රුපියල් USD වලට ට්‍රාන්ස්ෆර් කරලා බැංකුවෙන් ඒ USD තමයි අපි ඒ රටේ ඒ කියන්නේ මගේ යාළුවා ඉන්නේ ඇමරිකාවේ නම් ඒ ඇමරිකාවේ බැංකුවට යවන්නේ. එතකොට ඒ යාළුවා ඇමරිකාවේ බැංකුවට ගිහලා තමයි සල්ලි ගන්න. එතකොට දැන් මට රැයට දාන්න ඕනේ නෝ සල්ලි ටික හදිස්සියක් කියලා. මට දාන්න පුළුවන්ද? බෑ. මට දාන්න බෑ. එතකොට ඒ වගේ දේවල් හින්දා තමයි මේ බිට්කොයින් කියන එක ආවේ. ඒ කියන්නේ බිට්කොයින් කියන්නේ බිට්කොයින්. ඔයා ඇමරිකාවට ගියත් බිට්කොයින් එකම තමයි. දැන් අපි රුපියල් 20ක් අරන් ගිහිල්ලා ඇමරිකාවේ ගිහිල්ලා මොන හරි ගන්න හැදුවොත් එහෙම කන බැලන දෙයක් ගහලා බලන්න. හරිද? ඉතින් අපි දැන් මංගාව තියෙනවා ලංකාවේ මම ඉන්නේ ලංකාවේ මංගාව තියෙන බිට්කොයින් මම ඇමරිකාවේ යනවා මගේ අතේ සල්ලි නැහැ හැබැයි මගේ බිට්කොයින් නැත් තියෙනවා ඇමරිකාවේ තියෙනවා නම් බිට්කොයින් ඒ කියන්නේ තාම බිට්කොයින් නැගීගෙන එනවනේ ඒ කියන්නේ රටවල් වල ගවර්න්මන්ට් වලින් තාම ඇක්සෙප්ට් කරගෙන යන ගමන් තියෙන්නේ හරිද ඉතින් එතකොට මම යන රටේ බිට්කොයින් එක ඇක්සෙප්ට් කියලා හිතන්නකෝ එතකොට මම ගිහිල්ලා ඒ රටේ මට සල්ලි නැහැ හැබැයි මංගාව බිට්කොයින් තියෙනවා
එතකොට මට පුළුවන් කෙලින්ම පේමන්ට් එක බිට්කොයින් එකෙන් කරන්න. බිට්කොයින් කියන්නේ බිට්කොයින්. හරි. එතකොට මං ගා රුපියල් 50 මං සාක්කුවේ දාන් ගිහිල්ලා ඒ රටට ගිහිල්ලා කිව්වට මට මෙහෙමයි මට කෝපි එකක් බොන්න ඕනේ මෙන්න රුපියල් 50 කියලා දුන්නොත් එහෙම ගන්න නැහැනේ. ඒ වුණාට බිට්කොයින් වල එහෙම නැහැ. බිට්කොයින් නම් බිට්කොයින්. හරිද? එතකොට බිට්කොයින් වල අනිත් තමයි ට්‍රාන්සැක්ෂන් එක වෙනකොට අතරමැදි ඉන්නේ නැහැ. මෙන්න මම ඉන්නවා. හරිද? එතකොට බිට්කොයින් එකේ තියෙන බ්ලොක් චේන් එක. එතකොට බ්ලොක් චේන් එක හරහා මං අනිත් පුද්ගලයාට දානවා. ඒක රෑද දවල්ද කිසිම වෙලාවක් නැහැ. කවුරුවත් ඕනෙත් නැහැ. කෙලිම එක්කෝ වලට ඇඩ්‍රස් එක ගැහුවා නැත්නම් එයාගේ අපි මේ පබ්ලික් කී ගිල්ල ගත්තා. ඒකට සල්ලි ටික දැම්මා. හරිද? මේ හරිම සරලයි හරිම ලේසි. එතකොට බ්ලොක් චේන් ආවේ ඒ වගේ දෙයකට. හරිද? එතකොට අනිත් එක තමයි දැන් ඔයා හිතන්න ඔයාගේ බැංකුවේ තියෙනවා රුපියල් 10000ක්. හරි අපි ලක්ෂයක් කියමුකෝ. 10000ක් ඕනේ ලක්ෂයක් කියමු. දැන් 10000ක් කියන්නේ පොඩි දෙයක්නේ. ලක්ෂයක් කියමු. එතකොට අපි ලක්ෂයක් දාගෙන අපේ බැංකුවේ අපි ස්ථිර තැන්පතුවක් දාලා තියෙනවා. එතකොට ස්ථිර තැන්පතුවක් දාලා අපි අවුරුදු 5ක් ඉන්නවා. හරිද? එතකොට 110යි පොලිය. එතකොට ඔයාට පළවෙනි අවුරුද්ද දෙන්නේ රුපියල් 10000යි. පොලිය 110ක් කියන්නේ 10000ක් වගේ වෙන්නේ බැංකුවෙන් කපා ගන්න ඕනේ ගාන. ඒකත් එක්ක කපලා රුපියල් 10000ක් වගේ. එහෙම ඔයා හිටියොත් ඔයාට අවුරුදු 10ක් දාලා තිබ්බොත් ඔයාට අවුරුදු 10ටම ඕනනම් තව රුපියල් ලක්ෂයක් වැඩි වෙයි. එතකොට රුපියල් ලක්ෂ දෙකක් කියන්නේ නිකන් රුපියල් 20000ක් වගේ වෙයි. හරිද? දැන් ඉස්සර අපේ සීයලගේ කාලේ රුපියල් 2000යි සාමාන්‍යයෙන් කාර් එකක් ගත්තොත් එහෙම ඒගොල්ලෝ අරන් තියෙන රුපියල් 12000යි 20000යි. දැන් 20000ට ෆෝන් එකක් වක් ගන්න පුළුවන්ද? බෑනේ. එතකොට මුදලේ වටිනාකම අඩු වෙනවා එන්න මේ ෆියට් මනි වල. හැබැයි බිට්කොයින් වල එහෙම වෙන්නේ නැහැ. බිට්කොයින් වල 2010 බිට්කොයින් එක තිබ්බ මිලයි දැන් තියෙන මිලයි ලොකු වෙනසක් තියෙනවා. මම ඔයාලට ඒක පෙන්නන්නම්. එතකොට බිට්කොයින් එක මුලින්ම ඇවිල්ලා තියෙන 2009. වාට පේනවා ඇති මෙතනින් බැලුවම 2009 10 වගේ තමයි බිට්කොයින් එක ආවේ. එතකොට බිට්කොයින් එක එතකොට තිබිලා තියෙන්නේ 0යි. හරිද? 0යි මේ ඇවිල්ලා මේ 0.7.7යි පොඩ්ඩ වැඩිලා තියෙනවා 2011 විතර වෙද්දි 3.79 ඒ වගේ. හරිද? දැන් අවුරුදු 10කට නේ. කියන්නේ 2014. දැන් 2024 නේ. 2014 අපි බලමු. 2014 කොයින් එක ඩොලර් 726යි. හරිද? එතකොට බිට්කොයින් එක ඩොලර් 726යි. දැන් අවුරුදු 10ක් ගිහිලා දැන් මේ බිට්කොයින් එක කීයද? 65000යි. බිට්කොයින් එක 65000යි. 724ට තිබිච්ච බිට්කොයින් එක දැන් ඩොලර් 65000. ඒ කියන්නේ අපි කැල්කියුලේට් කරොත් ලංකාවේ මුදලින් එතකොට 728 තුන කිරීම 300 බිට්කොයින් එක 218400යි. හරිද? ගත්තනම් 2014. හරි? දැන් අවුරුදු 10කට පස්සේනේ. දැන් එතකොට ඔයාට බිට්කොයින් එක කියන්නේ 65000යි. ඩොලර් 65000 ගුණ කිරීම 300 1,95,00,000. 1,95,00,000ක් වෙනවා. ලක්ෂ දෙකට ගත්ත එක 1,95,00,000ක් වෙනකම් වැඩි වෙලා තියෙනවා. අවුරුදු 10ක් යද්දි. ඉතින් ඔයා හිතන්න අපි බිට්කොයින් එකක් මිනිස්සෙක් ගන්නේ ගොඩක්ම ආයෝජකයෝ ගන්න බිට්කොයින් එකක් තමන්ගේ බලවත්කම් පෙන්වන්න. හරිද? දැන් ඉස්සර මිනිස්සු ගාව මැනික් තිබ්බා මං ගාව මැනික් තියෙනවා මට දේපල තියෙනවා. ඒ වගේ වත්කමක් හැටියට තමයි දැන් ගොඩක් මිනිස්සු බිට්කොයින් ගන්න. ඒ කියන්නේ තමන්ගේ පෞරුෂත්වයක් වෙනවා. දැන් කවුරු හරි ඇවිල්ලා ගුවොත් එහෙම මං ගාව බිට්කොයින් එකක් තියෙනවා කියලා උට මල් තියලා වදින්න පුළුවන් සයිස් එකේ දෙයක් තමයි දැන්. මොකද මනුස්සයට බිට්කොයින් එකක් ගන්න පුළුවන් කියන්නේ මේ මනුස්සයා වත්කම් කොච්චර ලොකු වෙන්න ඕනද? හරිද? ඉතින් ඕක තමයි බිට්කොයින් වල තියෙන ප්‍රධානම දේ. සාමාන්‍ය මුදල් එක්ක බැලුවම. ඒ වගේම අර මං කිව්වා වගේ ඉස්සලා කිව්වා වගේ අපිට ඕනිම රටකට ගිහිල්ලා ඕනිම දෙයක් ඒ කියන්නේ මුළු ලෝකෙම එකම කරන්සියක් ඇතුළත තමයි ගන්න හදන්නේ. ක්‍රිප්ටෝ කරන්සි කියන්නේ ඒක. දැන් එතකොට USDT ගෙනල්ලා එතකොට USD වලින් ඊට පස්සේ රුපියල් වලින් ගිහිල්ලා මෙව්ව කරන්න බෑ. ඔක්කොම ගවර්න්මන්ට් යටතේ තියෙන්නේ. එතකොට බිට්කොයින් කියන එක එහෙම නෑ. බිට්කොයින් කියන එක අපි ගාව තියෙනවා. අපිට කවුරුවත් බල කරන්නේ නෑ. ඒ කියන්නේ ඉහලින් අපිට කවුරුවත් මොකවත් කියන්නේ නෑ. ඒ කියන්නේ අපි ගාව බිට්කොයින් තියෙනවා. හරිද? එතකොට අපි නිකන් බිට්කොයින් නැත්නම් එහෙනම් ෆ්‍රී එකේ ඉන්නේ. හරිද? අපිට කවුරුවත් ඇවිල්ලා කියන්නේ නෑ ඔබ ගාව බිට්කොයින් තියෙනවද? උඹ ඕක නවත්තහන් ඒව බෑ. හරිද? බිට්කොයින් කියන්නේ ෆ්‍රී තියෙන දෙයක් වගේ.
අපි ඒක ගන්නවා අපි යනවා ඇමරිකාවට අපි ඇමරිකාවට ගිහින් මට කෝපි එකක් බොන්න ඕනේ මම පේ කරන්නේ බිට්කොයින් වලින් හරිද රුපියල් 50ක් විදාන් යනවා කියන්නේ මේ බිට්කොයින් නැස්සක් විදාන් යනවා කියන්නේ හරිද සාක් විදාන් යනවා කියන්නේ කාසියක් කරන් දාන්න යනවා නෙමෙයි ෆෝන් එකේ තියාගෙන යන්නේ හරිද ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ ක්‍රිප්ටෝකරන්සි කියන්නේ හරිද ඉතින් එතකොට මේ ක්‍රිප්ටෝකරන්සි කියන දේ හැක් කරන්න බෑ හැක් කරන්න බෑ නෙමෙයි හැක් කරන්න ගොඩක් අමාරුයි හරිද ඒ වගේම එතකොට ක්‍රිප්ටෝකරන්සි ප්‍රධාන වශයෙන් මිනිස්සු භාවිතා කරන්නේ සරලවම කිව්වොත් එහෙම අද රුපියල් 5ට ගත්ත කොයින් එකක් තව අවුරුද්දක් යද්දී අවුරුද්දක් නෙමෙයි සමහරට සතියක් දෙකක් යන්නත් පුළුවන් දවසක් වෙන්නත් පුළුවන් සාමාන්‍යයෙන් ඩොලර් 300ට උනත් යන්න පුළුවන් හරිද ඉතින් ඒ වගේ දෙයක් හින්දා මිනිස්සු ක්‍රිප්ටෝකරන්සි කියන දේ ප්‍රධාන වශයෙන් භාවිතා කරන්නේ එතකොට අපි බැංකුවක සල්ලි දැම්මට එහෙම දෙයක් වෙන්නේ නැහැ හරිද ඉතින් ඒ වගේ ආයෝජන තව තියෙනවා රත්තරන් පුළුවන් මැණික් පුළුවන් ඒ වගේ දේවල් තව ආයෝජන තියෙනවා ඒ වුණාට ඒ හැම දෙයක්ම පරදලා යන්න පුළුවන් දෙයක් තමයි මේ ක්‍රිප්ටෝකරන්සි කියන්නේ එතකොට මේ ක්‍රිප්ටෝකරන්සි එකේ වැලියු එක රඳා පවතින්නේ buy and sell හරිද ඒ කියන්නේ මිනිස්සුන්ගේ විකිණුම් සහ ගැනුම් අතර එතකොට රජයන් මැදිහත් වෙන්නේ නැහැ හරිද එතකොට මිනිස්සු කොච්චර මේක බයි කරලා තියාගන්නවා තමන් ළඟ රඳවගෙන තියාගන්න එතකොට ක්‍රිප්ටෝකරන්සි කොච්චර සීමා වෙනවද එතකොට බිට්කොයින් කොච්චරක් තියෙනවද එතකොට ඒ කොයින් ඔක්කොම රිලීස් වෙලාද තියෙන්නේ එහෙම වුණාට පස්සේ තව කොයින් එන්නේ නැහැ බිට්කොයින් ලක්ෂයයි නම් එන්නේ එළියට ලක්ෂෙම තමයි තව කොයින් එන්නේ නැහැ හරිද එතකොට ඒ කොයින් වල එන්න වටිනාකම වැඩි වෙනවා මිසක් වටිනාකම අඩු වෙන්නේ නැහනේ හරිද ඒ කියන්නේ සීමා සහිතයි දැන් රුපියල් අපි ගාව ඔන්න දැන් ලංකාවේ රජය නම් 5100යි නම් මූල ලංකාවටම තියෙන්නේ ඉඳහල්ලා අපි තව ටිකක් ගහලා දෙන්නම් කියලා 5100 ටිකක් ගහලා බෙදලා දෙයි ඒ වුණාට ක්‍රිප්ටෝකරන්සි වල එහෙම කරන්න බෑ ක්‍රිප්ටෝකරන්සි වල කාටවත් මෙදිහත් වෙලා ඒ දේවල් කරන්න බෑ හරිද ඉතින් ඒක තමයි ක්‍රිප්ටෝකරන්සි වල තියෙන ප්‍රධානම වැදගත්කම ක්‍රිප්ටෝකරන්සි ගැන නොදන්න ක්‍රිප්ටෝකරන්සි ගැන මොනවද කියලාවත් දන්න තියෙනට මං හිතනවා අද ක්‍රිප්ටෝකරන්සි කියන්නේ මොනවද ඒ දෙයින් මොනවද වෙන්නේ කියන එක දැනගත්තයි කියලා ඔයාලට මොනවා හරි ප්‍රශ්නක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ දාන්න මං හෙට ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා ක්‍රිප්ටෝකරන්සි ට්‍රාන්සැක්ෂන් වන බ්ලොක්චේන් ගැන සහ අපි ක්‍රිප්ටෝකරන්සි එකක් එතකොට අපි ක්‍රිප්ටෝකරන්සි රඳවා තියාගන්න වොලට් ගැන හරිද එතකොට ඒ ටික ඉගෙන ගත්තට පස්සේ අපිට පුළුවන් ට්‍රේඩින් පැත්තට අනිවාර්යෙන් බහින්න ඉතින් ට්‍රේඩ් කරන්න කලින් ඔයා මේ දේවල් ටික අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. ඔයා මේ දේවල් ටික අනිවාර්යෙන් දැනගන්න කියන්නේ කටපාඩම් කරලා මේ ඔයගොල්ලෝ ලියලා මතක තියාගන්න කියනවා නෙවෙයි. මේකෙන් සාමාන්‍යයෙන් මේ බිට්කොයින් එක කියන්නේ මොකද්ද? මේවයින් මොනවද වෙන්නේ කියන දේ දැනගත්තාම හොඳටම ඇති. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියට ජය වේවා.